අද මං කියලා දෙන්න යන්නේ කොහොමද ෆ්‍රී ඩොමේන් එකක් ඔයාලගේ වෙබ් හොස්ටිං පැකේජ් එකත් එක්ක ගන්නෙ කොහොමද කියලා. මේක ඇත්තටම මේ ශ්‍රී ලංකා හොස්ටිං එක දැන් අපේ ඉන්න කස්ටමර්ස්ලා ඉන්නවා, එයාලා මේ ගොඩක් මේ රික්වෙස්ට් කරපු දෙයක්. ඒ කියන්නේ එයාලගේ ගොඩක් සමහර මේ සිස්ටම් එහෙම තියෙනවා. සිස්ටම් වලට තමයි මේ අර ඒකට වෙනම ඩොමේන් එකක් පර්චේස් කරන්න වෙනවනේ. ඒ වෙනුවට තමයි අපි මේක මේ ෆීචර් එක ඉන්ට්‍රොඩියුස් කරේ. ඒ කියන්නේ එයාලගේ වෙබ් ප්‍රොජෙක්ට් එහෙම නැත්නම් සිස්ටම් හරි මොන හරි තියෙනවා නම් අපි එයාලට සබ් ඩොමේන් එකක් ෆ්‍රී දෙනවා. ඒක කොහොමද පර්චේස් කරන්න කියන එක තමයි මං අද ඔයාලට කියලා දෙන්නේ. එතකොට ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන දේ තමයි Google එකේ ශ්‍රී ලංකා හොස්ටිං කියලා සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ ශ්‍රී ලංකා හොස්ටිං dot L K කියලා වෙබ්සයිට් එකක් එනවා. මේක අපේ කම්පැනි එකේ සයිට් එක. එතකොට මේකේ අපි ඔයාලට තියෙන පැකේජස් කිහිපයක්, small business, business web hosting, pay as you go කියලා පැකේජ් එකක් තියෙනවා. ඊට පස්සේ Node.js run කරන්නත් පුළුවන්. Node.js වලටත් වෙබ් හොස්ටිං පැකේජ් එකක් වෙනම තියෙනවා. ඊට පස්සේ ස්ටුඩන්ට්ස් ලටත් අපි වෙබ් හොස්ටිං පැකේජ් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට රීසෙල් කරන්නත් පුළුවන් අපේ වෙබ් හොස්ටිං පැකේජ් එකක් අරගෙන. ඒකත් වයිට් ලේබල් තියෙන්නේ. වයිට් ලේබල් කියන්නේ ඔයාලගේ නමින් මේ රීසෙලර් පැකේජ් එකක් අරගෙන කරගෙන යන්න පුළුවන්. මම දැන් අද කියලා දෙන්න යන්නේ කලින් කිව්වා වගේම ෆ්‍රී සබ් ඩොමේන් එකක් ඔයාලගේ පැකේජ් එකත් එක්ක ගන්න කොහොමද කියලා. එතකොට මෙතනදී ඔයාලා සිලෙක්ට් කරගන්න ඔයාලගේ වෙබ් ප්‍රොජෙක්ට් එකක් කරද්දි දැන් වෙබ් ප්‍රොජෙක්ට් එකේ දැන් ඔයාලගේ ප්‍රොජෙක්ට් එකේ සයිස් එක ඉතින් ෆයිල් සයිස් එකත් එක්ක ඔයාලට මෙතන පැකේජ් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ දැන් ප්‍රොජෙක්ට් එකේ විසිට් කොච්චර එයිද අන්න ඒ වගේ ඇනලයිස් කරලා මෙතනින් පැකේජ් එක සිලෙක්ට් කරගන්න. දැන් විසිට් එච්චර ලොකුවට නැත්තම් අපිට පොඩි පැකේජ් එකකට යන්න පුළුවන්. එහෙම නැත්තම් දැන් මාසෙකට විසිට් ගොඩක් එනවා නම් ඒ සිස්ටම් එකට හරි එහෙම නැත්තම් ඔයාලගේ ප්‍රොජෙක්ට් එකට ඔයාලට යන්න වෙනවා සර්වර් එකකට. එහෙම යන්නත් පුළුවන්. රයිට්. ඒක ඔයාලගේ සිස්ටම් එකත් එක්ක තමයි එහෙම නැත්තම් වෙබ්සයිට් එකත් එක්ක තමයි බලන්න වෙන්නේ. හරි. මං මෙතන මං ගිහිල්ලා ඉන්නේ ස්මෝල් බිස්නස් එකට. මේකෙදි මන්ත්ලි ගන්නත් පුළුවන්, ඉයර්ලි ගන්නත් පුළුවන්. මං මෙතනදී සිලෙක්ට් කරගන්නවා 1 GB package එක. 1 GB package එකේ ඔයාලට වෙබ්සයිට් දෙකක් රන් කරන්න පුළුවන්. 1 GB space එකක් තියෙනවා, අන්ලිමිටඩ් බෑන්ඩ්විඩ්ත් එකක් තියෙනවා, ඊමේල් ඇකවුන්ට්ස් 6ක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ සපෝට් එක through ඔයාලට ෆ්‍රී වෙබ්සයිට් මයිග්‍රේෂන් එකක් එහෙම නැත්නම් ඔයාලගේ වෙන වෙබ් හොස්ටිං එක තියෙනවා නම් අපි ඒකත් ෆ්‍රී මයිග්‍රේට් කරලා දෙනවා. ඊට පස්සේ ෆ්‍රී SSL certificate එක, ෆ්‍රී SSL හම් වෙනවා. ඒ කියන්නේ මෙතන මෙන්න මේක සයිට් ලොක් එක. ඊට පස්සේ ඩේටාබේස් 10ක් හම් වෙනවා. මෙන්න මේ වගේ මේ එකින් එකට පැකේජස් වල ඒ හම් වෙන ෆීචර්ස් වැඩි කරලා තියෙනවා. මේ පැකේජ් වල වෙනස්කම් තියෙනවා. ඒ වගේම අපි මෙතන සයිට් එකේ දාලා තියෙනවා free domain with web hosting package. අපි මේ පැකේජ් වලට ෆ්‍රී සබ් ඩොමේන් උත් දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් buy now click කරන්න. buy now click කරාට පස්සේ මෙතනින් එනවා ඊළඟ ස්ටෙප් එක. මෙතනින් ඔයාලට ඕන නම් මෙතනින් ෆ්‍රී මේ කියන්නේ ඩොමේන් එකක්, නිව් ඩොමේන් එකක් රෙජිස්ටර් කරගන්න පුළුවන්. ඒක TLD අපේ තියෙනවා 700 ගාණක්. එක එක TLD තියෙනවා. ඒ වගේ ප්‍රයිසස් වෙනස්. එතනින් එහෙම ගන්න පුළුවන්. නැත්තම් එක්සිස්ටිං ඔයාලගේ වෙනම ඩොමේන් එකක් කොහෙන් හරි පර්චේස් කරලා තියෙනවා නම්, නැත්තම් අපෙන්ම ඩොමේන් එකක් පර්චේස් කරලා තියෙනවා නම් ඒකට මේ වෙබ් හොස්ටිං අපි පර්චේස් කරන වෙබ් හොස්ටිං පැකේජ් එක කනෙක්ට් කරන්න පුළුවන් DNS වලින්. දැන් අද මම මෙතනදි කියලා දෙන්න යන්නේ කොහොමද සබ් ඩොමේන් එකක් ඔයාලා ගන්න වෙබ් හොස්ටිං පැකේජ් එකකට දාගන්න කියලා. එතකොට මෙතනින් අපි දාලා තියෙනවා use a free temporary domain from Sri Lanka hosting. එතකොට ඔයාලගේ ප්‍රොජෙක්ට් එකේ නමක් තියෙනවා නම් මෙතනින් නම ටයිප් කරන්න. ඊට පස්සේ මං tech dot S L hosted dot L K කියලා මම ගන්න හදන්නේ. එතකොට. මේක එන්නේ ඩොමේන් එක tech.slhosted.lk කියලා. එතකොට මෙන්න මේ ඩොමේන් එකේ තමයි, එහෙම නැත්නම් මේ සබ් ඩොමේන් එකේ තමයි ඔයාලගේ ප්‍රොජෙක්ට් එක රන් වෙන්නේ. හරි, ඒක අපි බලමු අවైలබල් තියෙනවද කියලා. ඒ ඩොමේන් එක අවైలබල් තියෙනවා. හරි, ඊට පස්සේ අපි මෙතනින් දැන් ඔයාලගේ පැකේජ් එකේ ගාන මෙතනින් පෙන්නනවා අවුරුද්දට 7408යි 763යි. ඊට පස්සේ මේක ඔයාලට මන්ත්ලි ගන්නත් පුළුවන්. දැන් ඔයාලගේ ප්‍රොජෙක්ට් එක හිතන්නකෝ මාසයක් දෙකක් වගේ තමයි රන් වෙන්නේ. එතකොට ඔයාලට මන්ත්ලි ගන්න පුළුවන්. ඊට පස්සේ 1 year ගන්න පුළුවන්, 2 years වලටම ඕනනම් ගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔටෝමැටික් cPanel backup. මෙතනින් මේක ෆ්‍රී දෙන නිසා අපිට ඒක ෆ්‍රී මෙතනින් available add-ons වලින් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කන්ටිනියු කරාට පස්සේ, මෙතන පෙන්නනවා, මෙතන මං අර කාට් එකේ තව පාරක් ඇඩ් කරලා දෙනවා. ඒක හින්දා තමයි දෙකක් පෙන්නන්නේ. මේ තියෙන්නේ දැන් අපි, ඇඩ් කරපු පැකේජ් එක. එතකොට මේ පැකේජ් එකත් එක්ක මෙන්න මේ සබ් ඩොමේන් එකත් යනවා tech.slhosted.lk. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් චෙක් අවුට් වලට ගිහිල්ලා ඔයාලට මේ පැකේජ් එක පර්චේස් කරලා ගන්න. ඔයාලට ඇකවුන්ට් එකක් තියෙනවා නම් ශ්‍රී ලංකා හොස්ටින් එකේ ලොගින් වෙලා මේක බයි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඇකවුන්ට් එකක් නැත්නම් මෙතනින් ඇකවුන්ට් එකක් හදාගන්නත් පුළුවන්. එතකොට මේකට පේමන්ට් කරද්දි ඔයාලට Visa Mastercard වලින් පේ කරන්න පුළුවන්, ඔෆ්ලයින් පේ කරන්න පුළුවන්, ඊට පස්සේ PayPal වලින් පේමන්ට් කරන්න පුළුවන්, එහෙම නැත්නම් Google Pay, Apple Pay ඒ වගේම පේ කරන්න පුළුවන්. මේ සම්බන්ධව මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපේ ලයිව් චැට් එක අවైలබල් තියෙනවා, අපේ ටීම් එකක් ඉන්නවා. එතකොට අපේ ටීම් එකක් සම්බන්ධ කරගෙන ඔයාලට මේ ගැන වැඩි විස්තර ගන්න පුළුවන්. ඒ විදිහට තමයි අපි, ෆ්‍රී ඩොමේන් එකක් පැකේජ් එකත් එක්ක වෙබ් හොස්ටිං පැකේජ් එකත් එක්ක, ඔයාලට දෙන්නේ. හරි. ඔයාලට මොනවා හරි විස්තරයක් තියෙනවා නම් අපිව, ලයිව් චැට් එකෙන් සම්බන්ධ කරන්න පුළුවන්. නැත්නම් අපේ නම්බර්ස් වලට, කෝල් එකක් දෙන්න පුළුවන්. ඔයාලට 7 day money back guarantee එකකුත් තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි, දැන් ඔයාලා පර්චේස් කරාට පස්සේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි දවස් 7ක් ඇතුළත ඔයාලට රිෆන්ඩ් කරනවා. හරි. Thank you video එක බැලුවට. අපි තව වීඩියෝ එකකින් හමු වෙමු.